ආයුබෝවන් ඔයාලා හැම දිනාටම හැපිනෙස්ට් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මම බබාලට අලුතින් කෑම හදලා එකතු කරපු ගමන් බලන්න මගේ channel එක subscribe කරලා bell button එක press කරන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම බබාලට බර වැඩි වෙන ආහාර වර්ග, අතින් අල්ලන් කන්න දෙන්න පුළුවන් ආහාර වර්ග, විවිධ ආහාර වලින් හදලා දෙන්න පුළුවන් ආහාර වර්ග playlist යටතේ වර්ග කරලා තියෙනවා. ඔයාලට පහසු වෙන්න. අද මම ඔයාලගේ නිවසට අරගෙන ආවේ අපේ පොඩ්ඩන්ට ඉතා ඉක්මනින් හදලා දෙන්න පුළුවන් රසවත් පෑන්කේක් එකක් අරගෙන ඕට්ස් කුරක්කන් පෑන්කේක්. මේ පෑන්කේක් එකෙනුත් බබාලගේ බර වැඩි කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු මේ පෑන්කේක් එක හදාගන්නේ කොහොමද කියලා. මම අරගෙන තියෙනවා ඕට්ස් මේස හැඳි 2යි, කුරක්කන් මේස හැන්දයි, බිත්තරයක්, පොඩියට කපාගත්ත රටින්දි 2ක්, ප්ලම්ස් සහ කබලේ බෙදගත්ත තල ඇට, ෆ්‍රෙෂ් මිල්ක්, අවුරුද්දට අඩු බබාලට පොල් කිරි හෝ ෆෝමියලා ගන්න පුළුවන්, පොඩියට කපාගත්ත කෙසෙල් ගෙඩියක්. මම මගේ බ්ලෙන්ඩර් කප් එකට ඕට්ස් කුරක්කන් ටික එකතු කරගන්නවා. ඊට පස්සේ බිත්තරය, පොඩියට කපාගත්ත රටින්දි, ප්ලම්ස් සහ තල, කෙසෙල් ගෙඩිය එකතු කරගන්නවා. ඊට පස්සේ මම ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්නවා. ෆ්‍රෙෂ් මිල්ක් මම සේරම එකතු කරගන්නේ නැහැ. පොඩි ප්‍රමාණයක් තමයි එකතු කරගන්නේ. පස්සේ පදම බලලා මදි වුණොත් මම ආයෙ එකතු කරගන්නවා. ඊට පස්සේ මම දැන් මේ සියල්ල හොඳට බ්ලෙන්ඩ් කරගන්නවා. හරි, දැන් මගේ පෑන්කේක් මිශ්‍රණය ලෑස්ති. මේ තියෙන මම හදාගත්ත පෑන්කේක් මිශ්‍රණය. ඊට පස්සේ මම පෑන් එකක් ලිපේ තියෙනවා. තියලා ඒකට බටර් ටිකක් මම එකතු කරගන්නවා. ඊට පස්සේ මම පෑන්කේක් මිශ්‍රණය දාලා චූටි පෑන්කේක් හදාගන්නේ. මොකද මගේ බබාලා කන්න ආස එහෙම. කුරක්කන්, ඕට්ස්, කෙසෙල්, තල, ප්ලම්ස් වගේම රටින්දි කියන්නේ බබාලගේ බර වැඩි වෙන ආහාර. ඉතින් ඒකයි මම ඔයාලට මුලින් කිව්වේ මේ පෑන්කේක් එකෙන් බබාලගේ බර වැඩි කරගන්න පුළුවන් කියලා. පෑන්කේක් එක දෙපැත්තම හොඳට පුලුස ගන්න. ඉතින් මම දැන් පෑන්කේක් හදාගෙන ඉවරයි. මේ තියෙන්නේ මම හදාගත්ත පෑන්කේක්. බබාලට අතින් කන්න හුරු කරන කාලෙදිත් මේ පෑන්කේක් එක ඔයාලට බබාලට දෙන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි බබාලා පෙර පාසල් යනකොට බබාලගේ කෑම පෙට්ටියට දාලා දෙන්න පුළුවන්. කොයි හරි යද්දි අරගෙන යන්න පුළුවන්. ඉතින් මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඔයාලගේ වටිනා අදහස් කමෙන්ට් එකකින් දක්වන්න. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.